දුවේ මං ඉරුගු කඩන්න යනවා. ඔයත් එනවද? හා මාත් එන්න. එහෙනම් වට්ටියක් තරන් එන්නකෝ. අම්මේ මේ ටිකක් දෙන්නකෝ වේලෙන් දාන්න.
ඒ ආවේ ලොකු මකරාය කියලා හිතපු දණ්ඩි පැටව කෝච්චිය ආපහු එන්න ඉස්සෙල්ලා වහාම එතනින් ඈත් වෙන්න තීරණය කළා. දණ්ඩි පැටව හිමින් ඉදිරියට පීනනකොට සැර දියපාරක දඟලන ලොකු මාළුවෙකු ඒගොල්ලන්ට හදිසියෙන් හමු වුණා. ලොකු මාළුවා කුඩා දණ්ඩි පැටව දැකලා අනතුරු හඬවමින් මෙහෙම කිව්වා. ආපහු පළවෙන්දා අපි මකර දොරටුව උඩින් පැනලා යන්නයි හදන්නේ කියලා දණ්ඩි පැටව ඔක්කොම කිව්වා. එන්න ඈතට බලන්න යන්න කියලා හිමියා ඒගොල්ලන්ට පුතේ ඔයාට බඩිනුත් කල්ලක් දෙන්නම් කන්න. හා එහෙන් තියෙන පහන් වඩාත් ලස්සනයි. හරියටම තායකා වගේ. නේනන්දේ ඔබට පුළුවන් ද අපේ ආච්චිට ආරංචියක් ගෙනියන්න?
ඇයි පුතා කියෝලි ඉවරද? ඔව්. මමත් උදව් කරන්නද? ඔයාට බෑ පුතේ. මේ සැරයිනේ. ඔයා බලන් ඉන්න ඈ. දැන්වත් කන්න පුළුවන් නේද? අපි මේ ටික ගැට ගහලා කමු. යා පුතේ දැන් කන්න.